ඒ කියන්නේ පිරිමි ළමයින්ට සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට ඔයාලගෙන් එහෙම ලොකු සපෝට් එකක් ඕනේ නෑ. උන් ඕන දෙයක් තනියෙන් කරනවා. පිරිමි ළමයින්ට ගොඩක් වෙලාවට ඕන වෙන්නේ ඉමෝෂනල් සපෝට් එක. සමහර වෙලාවට එයා ඔයා ගාවට ඇවිල්ලා ඔයා ගාව විනාඩි 2යි 3යි උපරිම විනාඩි 5යි ඕන. මොකක් හරි දෙයක් කතා කරන්න. සමහර වෙලාවට මූණ බලලා යන්න. ඒ වගේ චූටි දෙයක් විතරයි පිරිමි කෙනෙක්ට ගොඩක් වෙලාවට ගෑනු ළමයින්ට. බහුතර ගෑනු ළමයි ගත්තොත් එහෙම එයාලට රීච් කරගන්න බෑ මේ පිරිමියාට තමන්ගෙන් මොනවද ඕනේ. කොතන හරි තැනකදී එයාගේ වෙන පුංචි හරි ෆෝල්ට් එකකට ඔයා මොනවා හරි එකකට එයාට බ්ලේම් කරලා එයාගේ හිත බෙදිලා ගියොත් එහෙම සමහර වෙලාවට එයාගේ පක්ෂපාතීත්වය කියන එක හින්දා එයා මුළු ජීවිත කාලෙම ඔයාත් එක්ක ඉන්න පුළුවන්. ඒකේ ඩවුට් එකක් නෑ. එයා ඔයාට කන්න දෙයි, එයා ඔයාට බොන්න දෙයි, එයා ඔයාව බලාගනී, එයා ඔයා වෙනුවෙන් ෆයිට් කරයි. කවදාවත් පිරිමි ළමෙක් තමන්ගේ ආත්මය කියන එක, තමන්ගේ හදවත කියන එක ජීවිතේටත් අය ඔයා ඉස්සරහ 100%ක් ඕපන් කරන්නේ නෑ. වෙනම ගෑනු ළමෙක් තමන්ගේ කොල්ලට හරි සපෝට් එකක් දෙනවා නම් මතක තියාගන්න එයා මුළු ලෝකෙම උනත් ඔයා ගාවට ගෙනියනවා. කොල්ලෝ. ප්‍රශ්නේ තියෙන්නේ එයාලා කියන්නේ සමහර වෙලාවට පිරිමි තමන්ගේ ඩැමේජ් වුණාම ඉන්ටර්නලි තමන්ගේ අභ්‍යන්තරයෙන් ඩැමේජ් වුණාම කොල්ලෝ ඒක පෙන්නන්නේ නෑ. ඒක හිතේ තියාන ඉන්නවා. ඒ කියන්නේ මොකක් හරි වෙච්ච ගමන් පොඩ්ඩ දැක්කම හූ කියන ගෑනු භාග වගේ පිරිමිත් ඉන්නවා. හරි පිරිමි එහෙම හැම එකටම කෑ ගහන්නේ නෑ. උන් හැබැයි මතක තියාගන්න. එයා මතක තියාගත්තොත් ඔයාගේ සවුත් පොයින්ට් ගොඩක් එතනින් එහාට සමහරට එයා හිටියත් ඔයාට අර ඔයාගේ හිතේ තියෙන ෆැන්ටසි ආදරය කියන එක හොයාගන්න අමාරුයි.